හරි, අපි පුංචි තරගයක් කරන්න තමයි ලෑස්ති වෙන්නේ. හරිද? මොකක්ද තරග කියලා දන්නවද? ඔව්. මොකක්ද? දන්නේ. මං පොඩ්ඩක් දෙන්නගෙන්ම වෙනස් වූ ප්‍රශ්න කිහිපයක් අහනවා. නේ. සාමාන්‍ය දැනීම. සාමාන්‍ය දැනීම. ඒ ලෙවල්ස් වලට කරන්නේ සාමාන්‍ය දැනීම. හරි. ශ්‍රී ලංකාවේ අගනුවර කුමක්ද? ඒ වගේ මහනුවර. ඒ වැරදිද? ඒ වැරදිද? ඒ වැරදිද? ඇත්තටමද කියන්නේ? ඔව් ඇත්තට කියන්නේ මහනුවර. වැරදිද? මට බෑ. මට උත්තරේ කියන්න. කොළඹ. නෑ නෑ. මහනුවර. මං උත්තරේ කියන්නම්. ශ්‍රී ලංකාවේනේ? ඔව් මං උත්තරේ කියන්නම්. මං උත්තරේ කියන්නම්. ඉවරයි. හරිද? දෙන්නව මං දන්නේ නෑ. මං උත්තරේ කියන්නම්. ශ්‍රී ජයවර්ධනපුර කෝට්ටේ තමයි කොළඹ නෑ. අපේ රටට නිදහස ලැබුණු වර්ෂය. 1964. නෙමෙයිද? 64 නේ. නිදහස ලැබුණු වර්ෂ. මේ වර්ෂය අහන්නේ. 1964 නෙමෙයිද? හයක් නිදහස ලැබුණු වර්ෂය. වර්ෂය මතක නෑ ඉතින් අපි ඔක කිව්වනේ. නෑ නෑ පොඩ්ඩක් ඉන්න ඒ දාන්න. දවස්වල අපි ඉපදිලා නෑනේ. ඉපදෙන්න ඕන දේ නම් ඉතින්. නෑ එතකොට අපි දන්නේ එහෙනම් නිදහස් ලැබුණු කාලෙත් ඔයා හිටියේ නෑනේ. එහෙනම් ඉතින් කොහොමද ඉතින් එහෙමද නෑ නෑ අපි ඔක්කොම කවුරුත් දන්නේ නැති වෙන. ඒ කාලෙම අපි ඉපදෙන්න ඕනේ. පොඩ්ඩක් ඉන්න. 1964 නේ. 64 කොහෙන්ද ආවේ කියලා මං හිතා ගන්න බෑ. 1900 හරි මං උත්තරේ කියන්නම්. නෑ. 1948. ආ ඒක දන්නේ නෑ ඉතින් ඕවා කියන්න කවුද? ඕවා 1948.